ඕගොල්ලෝ දැකලා ඇති මේ දවස්වල වෛරල් වෙනවා මෙන්න මේ විදිහට ෆොටෝස්. ඉතින් කොහොමද මේව හදන්නේ කියලා තමයි මේ වීඩියෝ කතා කරන්න යන්නේ. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ පහළ තියෙන subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එකේ notification all දාලා තියාගත්තොත් තමයි මෙයාගේ වීඩියෝස් වල අපි ඉස්සරහට දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන අපේ social media මේවත් අපි follow කරන්න උත්සාහ කරනවා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක join වෙනත් අමතක කරන්න එපා. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. හරි අපි බලමු කොහොමද මේ application එක මුලින්ම download කරන්න කියලා Play Store එකට ගිහිල්ලා මුලින්ම ToonMe කියලා මෙන්න මේ විදිහට search කරගන්න ඕනේ. ඉතින් මේක මේ විදිහට application එක බලාගෙන download කරපු ගමන් ඉවරනකම් බලන්න කියලා කියනවා. ඉතින් මේක ඔයගොල්ලෝ මුලින්ම download කරගන්න ඕනේ. මේකේ link එක මම comment section එකේ pin කරලා තියන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක download කරලා install කරගත්තට පස්සේ ඔයාලා මේක open කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් සරලවම සාමාන්‍ය විදිහට හැමදාම වගේ application එක install කරලා පස්සේ එක එක permission දේවල් ටික ඉල්ලනවා. ඒ දේවල් ටික අපි allow කරලා තියාගන්න ඕනේ. ඉතින් මුලින්ම මේකේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ. ඉතින් ඔයාලා ගන්න තියෙන සරලවම දැන් මෙන්න මෙතනින් අවශ්‍ය කරන template එක select කරන්න තමයි. ඉතින් අපි බලමු මෙන්න මේ template එක select කරලා මොනවද වෙන්නේ කියලා. මේක මම select කරගන්නවා. ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන මෙන්න මේ විදිහට choose photo කියලා තියෙනවා. මෙන්න මේක උඩ touch කරගන්න ඕනේ. මේක උඩ touch කරාට පස්සේ ඔයාලට කියනවා මෙන්න මේ විදිහට ඔයාගේ media photos වලට ඒවට allow කරන්න ඕනේ කියලා permission දෙනවා. ඒ දේවල් වලට allow දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙනවා faces කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දේවල් ටිකක් තියෙනවා. මේක all කියන එකට ගිහිල්ලා මම දැන් මෙතනින් photo එක select කරනවා. ඉතින් මේක තමයි මගේ photo එක මම select කරන. දැන් ඔයාලා ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට පේන ඇති ඊතලයක් තියෙනවා මෙන්න මේ යටින්ම. මෙන්න මේක උඩ එකපාරට touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මේකේ ad එක play වෙනවා. මේ ad එක play වෙලා ඉවර වුණාට පස්සේ මේක close කරගන්න ඕනේ ad එක. ඉතින් ඊට පස්සේ ටිකක් වෙලා ඉන්නකොට ඔයාලට මෙන්න මෙතන process වෙනවා බලා ගන්න පුළුවන්. අපි බලමු මොනවා වෙයිද කියලා photo එකට. මේ වගේ දේවල් ටිකක් එන්න පුළුවන්. මෙන්න මෙතන කතිරයක් වගේ ලකුණක් තියෙනවා. ඒක උඩ click කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි මේකේ ඔයාගේ අදාළ photo එක cartoon character එකක් විදිහට හැදෙන්නේ. ඒ වගේම තවත් option එකක් තියෙනවා මේකේ. මෙන්න මේ විදිහට අපිට ඔප්ෂන් දෙකක් ගන්න පුළුවන් free. අනිත් ඔප්ෂන් ගන්න ඕන නම් ඔයාලට pay කරන්න වෙනවා. ඉතින් මේකේ අපි බලමු අනිත් ඔප්ෂන් එක කොයි වගේ වෙයිද කියලා. ඉතින් ඔයාලට වෙනවා ඉතින් අනිත් ඔප්ෂන් එක මෙන්න මේ විදිහට තියෙනවා. මේ ඔප්ෂන් දෙක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට සරලවම මෙතනින් download කියන උඩ click කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය එක බලලා මේ දෙකෙන් එකක් බලලා කැමති එක download කියන උඩ click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක download වෙනවා. ඉතින් ඒක save to gallery කියලා මෙන්න මේ විදිහට වැටෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලට පුළුවන් තවත් මේකේ තියෙන option මේ විදිහට try කරලා බලන්න. මෙන්න මේ වගේ new කියලා තියෙනවා. ඒ වගේම toon mirror කියලා තියෙනවා. මේකින් මෙන්න ඔයාගේ තනිකරම cartoon effect එකක් වෙන එක ඔයාගේ පින්තූරය මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. ඉතින් මෙතන demo එකක් පෙන්නනවා. ඉතින් අපි ආයෙත් home එකට ගිහිල්ලා බලමු තවත් මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන toon effects කියන එකට ආවට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට තමයි බලන්න පුළුවන් මෙතන. ඉතින් මේකේ එක එක effect තියෙනවා. ඔයාලට පුළුවන් කැමති effect එකක් මෙතනින් try කරලා බලන්න. ඉතින් new කියන එකේ අපි අර cartoon effect එකක් බලමු පොඩ්ඩක් මොනවා වගේ වේද කියලා. toon mirror කියලා තමයි ඒකේ තියෙන්නේ. මෙන්න මේ විදිහට photo එක select කරලා ඊතලයක් තියෙන යට ඒක උඩ click කර touch කරගන්න ඕනේ. ඉතින් කලින් වගේ මේකේ ad එක load වෙන්න පුළුවන්. ඉතින් මේක AI එකෙන් generate වෙන photo එකක් නිසා අනිවාර්යෙන්ම ඔයාලට මේකට internet on කරලා තියන්න වෙනවා. එහෙම නැත්නම් මේක හරියට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම සමහර photos තියෙනවා හරියට මේක capture වෙන්නේ නැහැ. කියන්නේ support කරන්නේ නැහැ. ඒ photos වලට පෙන්නන්නේ නැහැ මේකේ ගන්න බෑ කියලා ඒගොල්ලෝ කියනවා. ඉතින් ඔයාලට වෙනවා ඉතින් මෙන්න මේ විදිහට cartoon effect එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක නම් මම හිතන්නේ එක option එකයි අපිට දෙන්නේ. වීඩියෝ කියලා මෙන්න මේ විදිහට ඉස්සරහට ඉතලයක් ගහලා තියෙනවා. මෙන්න මේක උඩ අපිට touch කරලා බලමු මොකක්ද කියලා. ඉතින් ඔයාලට වෙනවා ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ කියන option එකෙන් ඔයාලට ඒ effect එක automatically වැටෙන විදිය ලස්සනට බලා ගන්න පුළුවන් හැදෙනවා. ඉතින් මේ වගේ ඔයාලට ඊට පස්සේ මේක save කරගන්න පුළුවන්. මේ effect එක වැටෙන එක ඕන නම් save කරගන්න පුළුවන්. එහෙම නැත්නම් image එක විතරක් save කරගන්නත් පුළුවන්. ඉතින් මේ යට එක එක තවත් option තියෙනවා. ඒ දේවල් වලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකෙන් ඔයාලට compare කරලා බලන්න පුළුවන්. ඒක විදිහට ඔයාලට වෙන්නේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක එක effects තියෙනවා මේකේ. ඉතින් මේ විදිහට කරලා ඉවරලා අවශ්‍ය වෙලාවට කැමති effect එක දාලා save කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට save කරගත්තට පස්සේ ඔයාගේ gallery එකට ගිහිල්ලා බලුවම ඔයාලට ඒ අවශ්‍ය කරන ඔක්කොම ටික බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට වෙන්නේ ඉතින්
උඩ දින ටොප් කියලා තියෙනවා ට්‍රෙන්ඩින් කියලා තියෙනවා රීසන්ට් කියලා තියෙනවා මෙතන ට්‍රෙන්ඩින් කියන එකට ගියාම ඔයාලට පුළුවන් දැනට ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ මොකක්ද කියලා බලන්න. ඉතින් මෙන්න මේව තමයි ගොඩක් දෙනෙක් පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් කැමති විදිහට මේ දේවල් try කරලා බලන්න. ඉතින් මම මේකේ ඉතින් මේකේ ගොඩක්ම ට්‍රෙන්ඩින් තියෙන ඔප්ෂන් එක තමයි මෙන්න මේ මෙතන දෙවෙනියට තියෙන ඔප්ෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් ඒක කැමති විදිහට කස්ටමයිස් කරලා ඒ විදිහට අවශ්‍ය විදිහට ෆොටෝස් අරගන්න. මේකෙන් ඔප්ෂන් දෙකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ෆොටෝස් දෙකක් ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අවශ්‍ය කැමති ෆොටෝ එක බලලා ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා ඔයාලා මෙන්න මේ විදිහට ෆොටෝස් හදාගන්නේ. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ මේක වගේ නොදන්න යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් යාර දැනගන්න ෂෙයා කරන්න අමතක කරන්න. ඒ වගේම පහළ subscribe button එක click කරලා ඊට පස්සේ බෙල් අයිකන් එකේ notification all දාලා තියාගත්තොත් තමයි මෙයාගේ වීඩියෝස් අපි ඉස්සරහට දාපුව ගමන් බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ තියෙන මේ social media මෙයාත් අපි follow කරන්න අමතක කරන්න එපා. පහළ description එකේ තියෙන link එකෙන් අපේ Telegram group එක join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමු ගන්න ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.